ඉතින් වෙනද වගේම අයිබන් කියලා පිළිගන්නවා මගේ හැමෝම මගේ YouTube channel එකට. ඉතින් ලැප්ටොප් කියන්නේ වර්තමානයේ ලෝකෙට නෑ කියන්නේ නැතිනම් හැමෝගෙම වගේ ගාව තියෙන උපකරණයක් වෙලා තියෙනවා. එහෙම නැත්නම් කම්පියුටර් එකක් හෝ එහෙම නැත්නම් ඩෙස්ක්ටොප් PC එකක් අනිවාර්යයෙන්ම හැම ගෙදරකම වගේ තියෙනවා. ඉතින් නෑ කියන්නේ ගෙදර නෑ. ඉතින් මේ පරිශීලකයන්ට මේවා පරිහරණය කරද්දී බොහෝ ගැටලු ඉස්මතු වෙනවා. ඉතින් මේ ගැටලුව අතරින් ප්‍රධානම ගැටලුව තමයි USB ports වල තියෙන ගැටලුව. ඉතින් මේ USB ports වල ගැටලුව ටික තියෙන්නේ මේ ඩෙස්ක්ටොප් පරිසරය ගැන මේ ගොඩක් මම එන්නේ මොකද මේක ගොඩක් මෙන්න ලැප්ටොප් පරිසරය ගැන මොකද ඇහැට පේන දේ වයර් තියෙන පොඩි සර්කිට් එකක් තියෙන්නේ එක USB port එකක් පිටචන ගැන මේ ලැප් එකෙන් ඇති වැඩක් නැහැ. මොකද ලැප් එකට එන්නේ USB port දෙකයි එහෙම නැත්නම් තුනයි. ඉතින් මම අද ගෙනාවේ අන්න ඒක විසිරුමක් කරන පොඩි ගැජට් එකක්. ඉතින් දැන් මම යමු වීඩියෝ එක කලින්ම මතක් කරන්න කැමති ඔයාම channel එකට තාම අලුත් කෙනෙක් නම් පල්ලා දින වල subscribe button එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මට පැකේජ් එක ලැබුණේ. ඉතින් මේකේ මට දවස් දෙකක තුනක වගේ ෆාස්ට් ඩෙලිවරි එකකින් මට මේ ගෙදරම ලැබුණා. ඉතින් ඩරස් එකෙන් මෙන්න මේ විදිහට තමයි මේ පැක් එක එන්නේ. ඉතින් ඇත්තටම කිව්වොත් මේක USB hub එකක්. මේක ඉතින් 2.0 USB hub එකක්. ඉතින් මේකේ price range එක ගත්තන් පස්සේ රුපියල් 490කට වගේ පොඩි බජට් ප්‍රයිස් රේන්ජ් එකකට මේක අපිට ඩොලර්ස් එකෙන් මිලදී ගන්න පුළුවන්. ඔයාලට පළල ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් වලින් මේක මිලදී ගන්න පුළුවන්. මම මෙන්න මේ විදිහට මේ පැක් එකේ කවර් එක කතරක් භාවිතයෙන් ඉවත් කර ගන්නවා. ඉතින් කතරක් භාවිතයෙන් කරගත්තම පස්සේ වෙන්නේ මේ වගේ තමයි අපේ පැක් එක එන්නේ. කොහොම නමුත් ඉතින් ඩොලර්ස් එකේ බඩ ඔයාලා දන්න හොඳට පැක් කරලා තමයි තියෙන්නේ. මම මේ පැක් එකත් වෙන මේ විදිහට කතරක් භාවිතයෙන් ඉවත් කර ගන්නවා. ඉතින් ඉවත් කරගත්තන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ විදිහට අපේ USB hub එකේ ඉතින් අමුතුම ලුක් එක තාමත් ලස්සන ලුක් එකක් ඉතින් දැක්කන් පස්සේ ආස හිතෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා ස්පෝර්ට්ස් කියන මොඩල් එකෙන් තමයි මේක එන්නේ USB 2.0 hub කියලා ගහලා දෙනවා යමින් උඩත් ගහලා තියෙනවා. එතනින් පස්සේ හරි USB ports hub එකේ අපිට ෆොටෝස් වගේම ඒක high speed USB hub එකක් විදිහටත් ඒගොල්ලෝ හඳුන්වලා දීලා තියෙනවා. ඒ වගේම අපිට back side එකට ගියට පස්සේ USB hub එක Windows වල වැඩ කරනකොට දාලා තියෙනවා. ඒ වගේම මේ USB hub එක connect කරන්න පුළුවන් ඕනම device එකකට කියලා දාලා තියෙනවා. ඒ මේ devices වල ෆොටෝස් ටිකකුත් දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ USB hub එක එන්නේ 2.0. ඉතින් මම ඒක මෙන්න මේ විදිහට unbox කර ගන්නවා. ඉතින් එදා අපි ඒවට මම කැමරා lens එක unbox කරා වගේම තමයි මේකත් unbox කරන්න තියෙනවා. ඉතින් හරි ඔසේ මෙතන තියෙනවා USB port C එක. ඉතින් මම ඒකත් අර වගේම unbox කර ගන්නවා මෙන්න මේ විදිහට. ඉතින් මම මෙතන උඩින් කවර් එක ගත්තාන් පස්සේ මෙන්න මේ විදිහට අපේ USB hub එක ඉතින් බලා ගන්න පුළුවන්. අමතම ලොක් එක. ඉතින් USB port හතරක් තියෙනවා. ඒකට වෙනම switches උත් වලට බලා ගන්න පුළුවන්. ඒ වගේම switches වලට වෙනම lights සහ වෙනම USB ports වලට බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක්ම ලස්සන ලුක් එකක් මේකේ තියෙනවා. ඉතින් මම හිතනවා මම ඔයාලට කියන වීඩියෝ ගොඩක් කරගත්තේ නැද්ද කියලා. නොදන්නයට දෙන්න share කරන්න. ඔයාලට පල්ලෙන් comment කරන්න. ඒ වගේම මගේ channel එක තාමත් ඔයාලට කියන්න. පහළ channel එක subscribe button එක click කරලා මට පොඩි help එකක් දීගෙන යන්නත් අමතක කරන්න එපා. SLT HFM මැදට ඔයගොල්ලෝ සමු ගන්නවා. තවත් මෙන්න වීඩියෝ එකකින් හමු වෙමු.